අම්මා මොනවද බලන්නේ, සත්‍ය ටීවීද? රුවන්වැලි සෑයට යන්න, මහ සෑයට ගිහින් කරලා බලන්න අද්දුටුවයි ප්‍රත්‍යක්ෂයි වැඩෙනවා. ගිහින් උදේන්ම සතර කමටහන් වඩන්න මහ සෑය ළඟ. වඩලා ජීවිතේ පූජා කරන්න බුදුරජාණන් වහන්සේට. පාදම හරිය නලල තියලා බුදුරජාණන් වහන්සේට ජීවිතේ පූජා කරන්න පාන්දරම එලකිරි වලින් එලකිරි ටිකක් හොයාගෙන පිරිසුදුව ඒක හොඳට පෙරලා අරගෙන පින්වත්නි, කෙලෙස් සහිත කාටවත් ඉඳුල් කරන්න දෙන්නේ නැතුව ඒ එලකිරි වලින් කිරිහාර ලොකු පාත්‍රයක් හදලා පාන්දර පහමාරත්. Hi. Good evening. අනේ මම AC එක චුට්ටක් දාන්න. Good evening. මේ තියෙන්නේ Piumi Skin එකේ lip balm එක. මේක රාත්‍රී කාලේට හොඳට දැම්මම ඔන්න මම ළමයි දැනුත් දාලා ඉන්නේ. හොඳට දැම්මට පස්සේ උදේට ඔයාලා ටිෂු එකකින් මේක රිමූව් කරාම ඔයාලගේ ලිප්ස් එක එවෙලෙම පින්ක් කලර් එකක් එනවා..